හායි, ඔයගොල්ලන්ට පොඩි දෙයක් පෙන්වන්න ආවා. කොහොමද BMW S1000 එකක්, S1000R naked version එක. ඒක පට්ටම ලස්සනයි. S1000R naked version එක. මාරම ගැම්මක්. ඇත්තටම ලස්සනයි. තව එකක් තියෙනවා ඔයගොල්ලන්ට පෙන්වන්න. ඔයගොල්ලන්ට පේනවද දන්නේ නෑ එහා පැත්තෙන් තියෙන මොකද්ද කියලා. ඒක තමයි Kawasaki Ninja. Kawasaki Ninja Z1000 එක. Z1000 naked එක. මේක මං ඊයේ දැක්කා නවත්තලා තියෙනකොට බල දුරින් ඉඳන් තමයි දැක්කේ. දැන් තමයි හරියටම පේන්නේ. කොහොමද ලස්සන? Kawasaki Ninja Z1000 එක. කොහොමද බැක් ලුක් එක ඒකේ? ඒ වගේම මේකේ පට්ටම ලස්සනයි යනවා.